ජාතික ලොතරැයි මණ්ඩලයේ අනුග්‍රහයෙන් අපි මේ අදත් සූදානම් වන්නේ ගුණ රුව සුවඳ රැගෙන ඔබ හමු වන්නට. ඔබ හොඳින්ම දන්නවා අපි පසුගිය සතියේ අමරසිරි කලන්සූරිය මහතා පිළිබඳව ගෙන ගුණ රුව සුවඳ වැඩසටහන නිමවටපත් කළේ නැහැ. ඔහු පිළිබඳව කතා කරන්න තවත් බොහෝ දේ තිබෙනවා. අපි අද සූදානම් වන්නේ එදා නතර කළ තැනින් අද කතාව ආරම්භ කරන්න. ගුණ රුව සුවඳ ගුණරුව සුවඳ තුලින් පසුගිය සතියේ අපි කතා බහ කළේ අපේ රටේ සිනමාවේ ස්වර්ණමය යුගයක ස්වර්ණමය මතක සටහන් ඉදිරි කළ රංගන ශිල්පියෙකු ගැන. ඔහු ගැන ඔහු සමග කළ සංවාදය තවත් දිනකට ඔබට ගෙනෙන්නට අපට සිදු වුණේ එක් දිනකින් ඒ කතා බහ ඉදිරිපත් කරන්නට නොහැකි වූ නිසා. අමරසිරි කලන්සූරිය පිළිබඳව අපේ රටේ සිනමා ප්‍රේක්ෂකයන් තුළ තිබෙන්නේ මහත් වූ ආදරණීය හැඟීමක් බව අපට වැටහුණේ පසුගිය වැඩසටහන ප්‍රචාරය වූ පසුව. ඔහු පිළිබඳව ඔහු කළ කතාව පවා එදා තිරේ අපදුටු කලංගේ චරිතයක තිබූ අමන්දානන්දය කැටිව තිබුණා. තිරේදී කිසි දිනක රඟ නොපෑ කලං චරිත තුළ ජීවත් වූ ආකාරය ඔබට හොඳින් මතක ඇති. ඉතින් ඒ අයුරින් චරිත තුළ ජීවත් වූ කලංගේ චරිතය තවදුරටත් මෙලෙසින් අපට විඳින්නට පුළුවන්. ගුණ රුව සුවඳ ඔබ සිනමාවට ප්‍රවිෂ්ඨ වන්නේ සුගත පරසනත්යාපාගේ හන්තානේ කතාව හරහා. හන්තානේ කතාව කියන්නේ අපේ රටේ සිනමාවට විශිෂ්ට පිරිසක් දායාද කළ චිත්‍රපටයක්, සම්මානනීය චිත්‍රපටයක්. ඉතින් එතනින් ඇරඹුණු සිනමා ගමන පිළිබඳව අපි ඔබෙන් විස්තරයක් දැනගන්න කැමතියි. ඔව්, එතනින් පටන් ගත්තා. ඊළඟ ඒ අවුරුද්දෙම පටන් ගත්ත අපේ අහස් ගව්ව කියන චිත්‍රපටිය. ඒක මගේ යාළුවෙක් තමයි නිෂ්පාදක, මිත්‍රරත්න හේරත්. මගේ යාළුවෙක් තමයි අධ්‍යක්ෂණ කිරිය සේනපති රාජ. ඉතින් ඕකේ අපි හිටියා විජය කුමාරතුංග, මල්කොමඩි කෝස්තා, සිරුල් වික්‍රමගේ, සෝම්සිරි දෙහිපිටියේ, අපි පීඑල් විහේරත්. කොමුණත් ඒ චිත්‍රපටයේදී අපිට හම්බුණා ලේඛිකා විචාරක සම්මාන හතක්. හොඳම ඩිරෙක්ටර් කියන්නේ හොඳම නළුවා, හොඳම ස්ක්‍රිප්ට් එක රමේ වගේ. තමයි පුදුම දෙයක් තමයි මේක ස්ක්‍රිප්ට් එකක් තිබ්බේ නැහැ. සාමාන්‍ය පතිගේ පුරුද්දක් තමයි ස්ක්‍රිප්ට් නැතුව වැඩ කරන එක. ඉතින් ඒ හින්දා අපි කොමුණ වුණත් අහස්ගව්ව සිංහල සිනමාව සම්පූර්ණ නව යුගයක් ඇතිකරුව අහස්ගව්වේ. අහස්ගව් කියලා ඉන්දියානු සිනමාවට විශාල බලපෑමක් ඇතිකරුව අහස්ගව්වේ. ඒක පස්සේ ඊට පස්සේ මට හම්බුණා කරන්න අපේක්ෂා කියන චිත්‍රපටිය. අපේක්ෂා කියන චිත්‍රපටිය හරි මහා ආන්දෝලනයක් ඇති කරලා, විනෝදයක් ඇති කරලා, විශාල ආදාය මාර්ගයක් ලබා දීපු චිත්‍රපටියක. අදත් ඒ චිත්‍රපටිය සදතන්නේ වෙලා හස්සේ ඒ වගේ සින්දු තව වෙනකම් ජනප්‍රිය වෙලා තියෙනවා. ඒක කිරුවේ මමයි මාල්ලි, රොබින් ෆෙරැන්ඩු මහත්තයයි, රංජන් මෙන්ඩිස් මහත්තයයි එතුමා නැතු වුණා. ඉතින් ඒක ඉතා සාර්ථක චිත්‍රපටයක් වුණා. ඒකම ආවා ඉට්ටි ප්‍රේමරත්න මහත්තයා මංගාවට පරිත්‍යාගය කියලා චිත්‍රපටය ඇත්තිලා කරවුද කියලා. එතකොට ඒ පාර කිව්වා කවුද ඉන්නේ නළු නිළියෝ කියලා. ටෝනි රන්සේක මහත්තයා, ශ්‍රේණ අමරසේන, දෙනෝග ඇන්ති, සෝමසිරි දෙහිපිටිය, වසන් චතුරානි මොකවා කරමු කරන්න කියලා කිව්වා. ඊට පස්සේ කීයක් ඕනද කියලා ඇහුවා. මොකක් මට දෙන්න කිව්වා 45000 දෙන්නම් කිව්වා. ඒ පාර 45000 එදා මට දුන්න 25000 දීලා ගියා. අනිත් එක දෙන්නම් පස්සේ දෙන්නම් කියලා පස්සේ දුන්නා. ඊට පස්සේ එදිනදී ටෝනි මහත්තයා ප්‍රබල
මං ආසම කරන නළු ඉංගෙන් එක්කනේ ටෝනි මහත්තය මං හරි ආසාවෙන් හිටිය ටෝනි මහත්තයත් එක්ක රඟපාන්න ඉතින්දී අනිත් එක වසන්තිත් ඉන්නවා වසන්තිත් හරි ජනප්‍රිය වෙලා හිටිය වෙලාවේ පස්සේ ටෝනි මහත්තයමයි චරිතේක වාරයදෙනලා රඟපෑවා රඟපාලි වෙලා පස්සේ අන්තිම දවසේ ටෝනි මහත්තය කිව්වා කලම් you won the game කියන උඹ මේක දිනුම් කිව්වා ඒ වගේම මේ චිත්‍රපටයේ ජනාධිපති සරසවි සම්මාන දෙක මට හම්බුනේ. ඊට පස්සේ ගමගේ මහත්තයා කතා කරුවා යසයිසුරු චිත්‍රපටය කරන්න. ඒකටත් උන් හා කිව්වා. ඒක හා කිව්වට පස්සේ ඒක කෙරුවා. යසයිසුරු කීටි මාල්ලි විජය කුමාරතුංග මම ගෝරිමපති රාජ. එතකොට හිටියා සන විජයනන්ද සිරි. නිර්මාණය කෙරුවා. කල්ලා ඉවරනාට පස්සේ චිත්‍රපටයේ ඉවරනාට පස්සේ මට තමයි ඒකේ සම්මානය හම්බුනේ ජනාධිපති සරසවි සම්මාන දෙකම ඊට පස්සේ ඊට පවුවින්දේ අවුරුද්දේ පූජා චිත්‍රපටය කරමු කියලා කිව්වා හා කියලා කිව්වා ඒකේ හිටියා ගාමිණී ෆොන්සේකා මහත්තයා ජෝබිකම් මහත්තයා රවීන්ද්‍ර රන්දෙනි මහත්තයා විජය කුමාරතුංග මහත්තයා මම ස්වාමි රත්නායක මහත්තයා අපේ තමල් අධිරාජ්‍ය මහත්තයා හරි තරංගයක් තිබ්බේ මෙතන රංගනේ පිළිබඳ තරංගයක් තිබ්බේ ඉතික ගමගේ මහත්තයත් කිව්වා අපි කවුරුත් දන්නවා තිබ්බා ඉතින් ඔක්කොලංගේ උපරිම විදියට ඔක්කොම ළඟපෑවා ඊට පස්සේ ජනාධිපති සරසවි සම්මාන දෙක ජෝබිකම් මහත්තයටයි මටයි හම්බුණා දෙකම දරුසත තරම් අන් නිවනක් නොවේයා දරුගින්දර අද හදවත දවේයා ඔබේ සිනමා ජීවිතය පිළිබඳ විමසා බැලීමේදී අපිට දකින්න ලැබෙන දෙයක් තමයි ඔබ චිත්‍රපටය තුළ රඟපාන්නේ නැහැ. ඔබේ තුළ ජීවත් වෙනවා. මෙතනදී ඔබතුමාට මම කියන්න කැමති මගේ ජීවිතේ මම විඳපු අත්දැකීම්. ඒක තමයි මම පාවිච්චි කරවුවේ රංගනයේට. මම හැඩරුව අරව මේව ගැන මම මොකුත් හෙව්වේ නැහැ. ඇඳුම් පෙළඳුම් ගැන මම මොකුත් මේ අවධානය යොමු කරුවේ නැහැ. මම ලැබපු අත්දැකීම් මට මතකයි මම යසේසුරු චිත්‍රපටයේ කෙරුවේ මගේ මව්වෙන් මව් නැතිවෙච්ච හින්දා ඉතිබ්බේ මවුට තියෙන ආදරය තමයි මම ඒකෙන් ඉස්මතු කෙරුවේ. පූජා චිත්‍රපටය කෙරුවේ මගේ පියා වෙනුවෙන් තමයි මම ඒක ඉස්මතු කෙරුවේ. ඒ විදිපු වේදනාව. ඒකම මම රක්ෂාවල් නැතුව අන්ත අසරණ වෙලා ඉන්න අත්දැකීම් තමයි මම පරිත්‍යාගයට පාවිච්චි කෙරුවේ. අහස් ගවට පාවිච්චි කෙරුවේ. ඒ වගේම හැම නිර්මාණයකට මට අත්දැකීම් ගොඩක් තිබ්බා. ඒක මට යුද හමුදාවේ ශාලා අත්දැකීම් ගොඩක් ලබන්න ලැබුණා එකම මට නඩු හබවලදී හිරගෙදරදී පවා මට අත්දැකීම් ගොඩක් ලැබුණා එකම දේශපාලන භූමියේදී මම ශාලා අත්දැකීම් ගොඩක් ලැබුවා ඒටි ඒව තමයි මම පාවිච්චි කරේ මගේ නිර්මාණවලට මගේ රංගනයට ගුණ රුව සුවඳ අපි මේ කතා කරන්නේ ඔබේ සිනමා ජීවිතය පිළිබඳවනේ. අපි අහලා තියෙනවා ඔබේ සිනමා ජීවිතයේත් පෞද්ගලික ජීවිතයේත් අපේ නැසීගිය කලාකරු විජය කුමාරතුංගයන් කල්යාණ මිත්‍රයෙක් කියලා. ඔබට විජය ගැන තියෙන මොන වගේ මතකයක්ද? මෙහෙමයි. විජය කොච්චර ලෙන්ගතුද කිව්වොත් එහෙම අපිට මගේ පොඩි දුව ඉපදෙන වෙලාවේ දවස් දෙකකට පස්සේ ඇවිල්ලා කිව්වා මේකේ නම මොකද්ද කියලා. මං කිව්වා තව නමක් දෙන්නේ නැහැ. ලායන්නේ තියෙන කිව්වා උඩ බලලා ආපහු කිව්වා ලායන්නේ දාන්න ලාලිත්‍ය කියලා කිව්වා පස්සේ ඒ තමයි අපි නම දැම්මේ එකම එදා විජේ ඝාතන වෙන දවසේ මම හිටියේ කොළඹ මට කිව්වා විජේ පරිස්සමෙන් ගෙදර යන්න කිව්වා පොලිසියෙන් කියලා තියෙනවා හයියෙන් යනවා කියලා එහෙනම් හිමි යන්න කියලා මට කෝල් එකක් දෙන්න කියලා කිව්වා. මට ජීවිතය අමතක වෙන්නේ නැහැ.
ඒ සිද්ධීර් පිළිබඳ අදත් මම කියන්නේ අද මම දැන් වුණත් මම කියනවා නම් විජය වෙනුවෙන් මොකද්ද කරන්න ඕනේ කියලා ඒ වුණ දෙයක් කරන්න මම ලෑස්ති වෙන්නේ එක. ඒකට මම ආදරේ පුදුම ආදරයක් තිබ්බේ මම දැකපු මුළු ජීවිතේ මම දැකපු මම බුදුහාඳුරු දැකලා නැහැ ඒ වුණාට පින්තූර වලින් දැකලා තියෙනවා ජේසුස් වහන්සේ මම පින්තූර වලින් දැකලා තියෙනවා ලස්සනයි වුණා. ඒකට ජීවමානම් ලස්සන මාසෙක් මම දැකලා තියෙන්නේ විජය කුමාරතුමිය විතරයි. මම රටවල් කීපට ගිය මිනිස්සෙක් නොයෙකුත් විවිධාකාර මිනිසුන්ට හම්බිලා තියෙනවා. එනට මම මේ වගේ කරුණාවන්තකම විජේක විතර ඔපේ අප්පෝ විපින කවදාකවත් පර්සෙක්ගේ කතාවක්වත් නැතින පර්සෙක්කුත් නැහැ. එනට විජේට දෙන්න ඕන තරම් මිනිස්සු හිටියා. ඉඩම්, ගෙවල්, වාහන, මුදල් ඔක්කොම දෙන්න විජේට ඒ තරම් පින් කරපු මිනිස්සු විජේ. ඒ හරි කනගාටුයි විජේ කියන්නේ නාස්ති කරපු ගැන. ඉතින් මද මුළු ජනතාව අත්තරම මේ ඊයේ මැරුණා වගේ තවත් අපිට මට මතක. ඒක තමයි මේක මට හරි ආදරේ විජය. මම රඟපානකොට මට මෙහෙම ඔළුව අතගාලාගෙන හොඳට කරන්න ඕනේ හරිද? මට පූජාකෙදි කිව්වා හොඳට කරන්න ඕනේ හරිද? ඔක්කොම හොඳ කට්ටිය ඉන්නේ හොඳට කරන්න ඕනේ කියලා කියනවා. ඉතින් සමානකෙම ගත්තා මට පිටට අතගාලා ඔළුවට අතගාලා අතගාලා කියනවා. හරි ලස්සනයි හරි ලස්සනයි කියලා කියනවා. අපි සිනමා පිළිබඳ බොහෝ දේ කතා කරා. ඔබ සිනමාවේ වගේම රූපවාහිනී හරහා ටෙලි නාට්‍යෙත් වේදිකාවෙත් රසිකයන් පෙළ වූ කලාකරුවෙක්. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ විකාශය වූ ප්‍රථම ටෙලි නාට්‍යයේ ඔබ රංගනින් දායක වුණා. ඔබෙහි ප්‍රධාන නළුව විදිහට රංගනින් දායක වුණා. මොන වගේ මතකයක්ද ඔබට ඒ පිළිබඳව තිබෙන්නේ? වේදිකාවට ඉස්සෙල්ලා මම ටෙලි නාට්‍යයක රඟපෑවේ නියල්සිංහ මහත්තයාගේ දිමුතුමුතු දේවිකා මීරාණි මමයි. තම සිමුණ සිංහත් මහත්තයත් හිටියා. ඉතින් තව නල්ලිඩියෝ දක්ෂ නල්ලිඩු කිවිදිනුත් හිටියා. මොන වුණත් ඉතා සාර්ථක නාට්‍යයක් වුණා එක. ඊට පස්සේ නාට්‍ය වුණාට පස්සේ දරෑ මට ලියුමකින් පවෙන ලියුමක් කියලා තිබ්බා. කලං කලංගේ කාර්ය හරියට ඉටු කරලා තියෙනවා මට. මම මේ කලං ගැන භයානක තොරතුරු කීපයක් කියලා තිබ්බා කීප දෙනෙක්. ඉතින් ඒ නොතකා මම කලංව ගත්තා. ඉඳලා කලං ශ්‍රේෂ්ඨ වැඩක් කිරුවි මට කියලා කිව්වා. ඉතින් ඒ වගේම ඒ ටෙලි නාට්‍ය මම ලංකාවේ ජනප්‍රිය නළුව වුණා. එතකොට දේවිකා ජනප්‍රිය නිළිය වුණා. දක්ෂම නිළිය දේවිකා වුණා. ඉතින් යති මං සන්තෝෂ වෙනවා ඒක පැත්තකින්. ඊට පස්සේ මම කෙරුවා නාට්‍යයක් මැටිල්ඩාගේ රාත්‍රිය කියලා. ඒකේ බෑග්‍රවුන්ඩ් එකේ පසුතලේ කවි කිව්වේ විජය කුමාරතුංග. ඒත් මං කෙරුවා පාසල් වලට නාට්‍යයක් කෙරුවා දරුවෝ කියලා. ඒ මේ මද්ද්‍රව්‍ය පිළිබඳ නාට්‍ය දරුවෝ කියලා. ඉතින් ඒක ලස්සන නාට්‍යයක්. බිරිඳ නිවසේ තනි කරලා යන්න බැරි නිසා ඔබ සමහර කලා නිර්මාණ බාරගන්නේ නැතුවත් ඉන්නවා. ඒ තරම් බැඳීමක් ඔබ අතර තිබෙනවා. ඉතින් අපි ඒ ප්‍රවේශයක් කොටගෙන ඔබේ පෞද්ගලික ජීවිතය පිළිබඳව තොරතුරු විමසා බලන්න කැමතියි. ඔව්. එතකොට මම මගේ පළවෙනි සාප්පුව පොඩි කාමර කැල්ල මේකෙන් භාගයක් විතර ඇති කැල්ලක් රුපියල් 30කට අරගෙන ව්‍යාපාරයක් පටන් ගත්තා. ඒ පටන් ගන්න කාලේ මට ওই පිටරට බඩුවරම ඔක්කොම මංගව තියෙනවා. ඕක ගන්න මිනිහුත් ඉන්නවා. ඒක මම නාට්‍යයක් සංවිධානය කෙරුවා සුභ සහ යස කියලා සයිමන් නමගත් එක මහත්තයාගේ. ඒක ඇන්ටනි ශාලා විදිහේ පෙන්වනකොට මේ ළමයි ආව ටිකට් ගන්න. ටිකට් ගන්න ඇවිල්ලා 7 දෙනෙක් ආවා. එල්ලා එක රුපියල් ටිකට් එකක්. ටිකට් දෙන්න කිව්වා දුන්නා. ජීවම් පිටපස්සේ කෙනෙක් හිටියේ තේ සුදුවි මහතෙක් කෙනෙක්. මම ඉල්ලක මේ කියනවා කායාරගෙන මොකද කියලා. එයා කිව්වා යජන්ත කියලා කිව්වා. ඇත්තද කියලා කිව්වා. ඒ වගේ නාට්‍ය මේගොල්ලන් බලන්න ඇවිල්ලා බලලා යන ගමන් කිව්වා අපි ආයි ස්කෝලේ එන්නේ නැහැ කියලා. මම කොහේ කියලා ඒවා. අපි විශ්වවිද්‍යාලයට යනවා කිව්වා. ඉස්කෝලේ එන්නේ නැහැ කිව්වා. මං කවම නරන්තෝසයි කියලා කිව්වා. ඊට පස්සේ විශ්වවිද්‍යාලයට ගිහිල්ලා මාසෙකට දෙකට පස්සේ ගිහිල්ලා එකපාරක් එනවා ළමයි දෙන්නේ තුන් දෙනෙක් එන්නේ ඇවිල්ලා කතා බහ කරලා එනවා. රංග ගිහිල්ලා පස්සේ මෙයා කරට ඔටෝග්‍රාෆ් එකක් ගෙනලා දුන්නා. මේකේ මොනවද ලියලා දෙන්න කියලා. පස්සේ මම කිව්වා අපි සීමිත එක අවස්ථාවේදී සීමිත වචන ටිකක් හුවමාරු කරගත්තා. මම හිතන්නේ ඒක සදාතනිකයි කියලා. ලිව්වා ලියලා ෆොටෝ එකකුත් අලවැවුවා.
ප්‍රතිපස්සේදී මම ඉඳලා ලියුම් ලියන්න පටන් ගත්තා. පස්සේ එනවා යනවා. ඒ වුණාට මට තියෙන ප්‍රශ්නේ මේව නෙමෙයි, ආදරේ නෙමෙයි, සල්ලි. සල්ලි වන්නේ මම කුචිර දඟලන්නේ. ඉතින් මාඩු අවස්ථාව තිබුණ මේ විශ්වවිද්‍යාලයට යනවා. කොහමරි ඉතින් යබනින්ද මෙය වුණා. බනින්ද වුණා කියන්නේ ඒකත් උනේ ආම්බෙන් උනේ. මව්පියෝ දන්නේ නැහැ. ඒගොල්ලන්ගේ මව්පියෝ අනිත් එක මට මව්පියෝ ඇත්තෙත් නැහැ. ඉන් පස්සේ කච්චිරිට ගිහිල්ලා රාතිගතව සදිවන්දනට ගියා. එනකොට එතනදි ගැටලුවක් ආවා. සල්ලි ගෙනිච්චින්නේ මම නම් දන්නේ නැහැ මම මගුල් කරන්නේ කොහොමද කියලා. පස්සේ රුපියල් 65ක මුද්දර ඕන කිව්වා. පස්සේ මගේ යාළුවෙක් හිටියේ අපේ කොලෙජ් එකේ වෝල්ටර් රන්සින් කියලා දැන් ඉන්නේ ජර්මනිය වල ඉන්නේ. කිව්වා කලින් මම දෙන්නම් හිටපන් කියලා ඉල්ලලා මුද්දර ගාතු රුපියල් 55ක් දුන්නා. ඒක යාළුවල අසම් කරලා කඩේට එක්කරන් ආවා. කඩේට සාප්පුවට එක්කරන් ගිහලා ඉතින් විශ්වවිද්‍යාල ළමයි හිටියා 12 දුක ඉතිරි හිටියා. පස්සේ පරණ අරකු බෝතල් දෙකක් තිබ්බා ඒකේ මේ බිල්ඩින් එක ඇතුලේ. ඒ දෙක ගෙනල්ලා ඒ දෙක හොදලා අරගෙන තෝසේ කඩේට ගිහලා ප්ලේන්ටි පුරවනවා. ප්ලේන්ටි ටිකුයි වැඩි පහලුයි. එනලා පාඩිය දැම්ම පාඩිය ඉවරයි. ඊට පස්සේ දැන් එයා ගුණ විශ්වවිද්‍යාලෙ ගියා මං සාප්පු ඉන්නවා. පස්සේ කොහමද ඉතින් පස්සේ මව්පියෝ අපිට අපි කියලා මව්පියෝ හම්බෙලා ඒගොල්ලගේ හිත සරතලා ඉතින් වැඳලා අපි බොහොම සතුටින් ඉන්න කාලේ ඊට පස්සේ මහගෙවලුවට යනවා එනවා. එකම දරුවෝ විදෙන් පටන් ගත්තට පස්සේ දරුවෝ හදන්නදී මගේ බිරිඳගේ මව පුතාව බාරගෙන පුතාව ලොකු වෙනකන් හැදුවා. ඊට පස්සේ ලොකු දුව, ඊට පස්සේ පොඩි දුව. ගුණ රුව සුවඳ, ගුණ රුව සුවඳ. සම්මාන කියන්නේ ලංකාවේ තියෙන විශ්වවිද්‍යාල ඔක්කොම සම්මාන මම වාගේ කරලා මට සම්මාන ලබා දීලා තියෙනවා. උපහාර වල කරලා දීලා තියෙනවා. මාධ්‍ය තුලින් උපහාර කරලා තියෙනවා. ඒතට දිවින පත්‍රයෙන් විශේෂයෙන් දවස් 7ක උපහාර වලක් කෙරුවා. එතකොට මේ රුණ විශ්වවිද්‍යාලේ දවස් 4ක උපහාර අනේ ඒ වගේ දේවල් පෙර දින විශ්ව කොහොම වුණත් සම්මාන නෙමෙයි මම අගය කරන්නේ. මම හරි මම කලාකරුවෙක් වශයෙන් මම හරි පෝසත්. ඒ කියන්නේ මම කොතන ගියත් මට ඔක්කොම ආදරය කරනවා. ඉතින් ඒක මට සම්මානට වැඩිය වටිනවා. මම පාරේ යනකොට මං කාර්යක යනකොට වුණත් නැත්නම් මම පොලිසියකට ගියොත්, ඉස්පිතාලෙකට ගියොත්, බැංකුවට ගියොත් මට විශේෂ සැලකිලි. ඒ ඔක්කොම හම්බ වෙනවා. එක් වසරක ජීවිතය තුළ ඒ වගේම අඩසිය වසරකට ආසන්න කලා ජීවිතය තුළ ආපසු හැරී බලද්දි මොන වගේ සිහිපත් කිරීමක් ඔබට කරන්න පුළුවන්, මොන වගේ හැඟීමක්ද දැනෙන්නේ? මම හරි සතුටු වෙනවා. ඒ කියන්නේ මම විඳපු සැප සම්පත්, මානසික පැත්තෙන් සැප සම්පත් කියලා මම සතුටු වෙනවා. මට තියෙන අත්දැකීම හැටියට මම එදා දුක් විඳපුවා, අද ඒව මට ගන්න බැංකුවේ තැන්පත් කරලා තියෙනවා වගේ. ඒකේ වටිනාකම මට කියන්න බෑ. යන්නේ ඒක තමයි මිනිසුන් හිග. අද ඉන්න තරුණ පෙළට හිග ඒක. ඒකයි තියෙන්නේ. ඒව නෑ උඩ ළමයිට. ඒ අපි කටුක ජීවිත ගත කරන හම්බුනේ තමයි මම මෙහෙම ඉන්නේ. සිංහල සිනමාවේ ස්වර්ණමය යුගයක අපේ හදවත් තුල ජීවත් වූ කලං අද තමන්ගේ නිවහනට වී නිවාඩු පාඩුවේ ජීවිතේ ගත කරන්නේ අතීතයේ ලද දුක් සැනසුම් මිශ්‍ර ජීවිතයේ සුන්දරත්වය ආවර්ජනය කරමින්. අපේ කලාකරුවන් තුළ තිබෙන සංවේදීකම, ගුණසුවඳ ඔහුගේ කතාබහ පුරාම ගැබ් වී තිබුණා. මිනිසත්කමෙන් පොහොසත් ජීවිතයක් ගත කළ කලං අද ඒ පිළිබඳව අප්‍රමාණව සතුටු වනවා. අතීතයේ සිනමාව තුළ ජයකෙහිලි නැංවූ ශ්‍රී ලාංකීය සැබෑ තාරුණ්‍ය සිනමාවට කැටිවා කලංසූරිය වැනි රංගන වේදීන්
අපේ කලාලුවට මෙන්ම අපේ රටට මහානර්ග සම්පතක්. ඉතින් ගුණරුව සුවඳ තුළින් අපි ඔහු ගැන කතා බහ කළෙත් ඒ නිසාමයි. එහෙමනම් අද දවසට ගුණරුව සුවඳ වැඩසටහනේ සමුගන්නයි අපි මේ සූදානම් වන්නේ. එකම වුණත් ලබන සතියෙත් බදාදා සවස 6ට මෙවැනිම චරිතයක වතගුත විමසා බලන්නට අපි ඔබ හමුවට එනවා ගුණරුව සුවඳ තුළින්. ජාතික ලොතරැයි මණ්ඩලයේ අනුග්‍රහය ඇතිව. එතෙක් ඔබට සුභ සතියක්. අනේ පුතේ මතු සංසාරේ දුක් නැති ලොවට මොනවා